තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස ජයිමේ භික්ඛවේ ධම්මේ අප්පහාය අභබ්බෝ අනාගාමි ඵලං සච්චිකාතුං කතමේච අස්සද්ධියං අහිරිකං අනුත්තප්පං කෝසජ්ජං මුට්ටස්සතින් දුප්පඤ්ඤතං ඉමේ කෝ භික්ඛවේ ච ධම්මේ අප්පහාය අභබ්බෝ අනාගාමි ඵලං සච්චිකාතුං තී. පින්වත්නි, අද පිළිවෙලට පවත්වා ගෙනු ලබන ස්වාසූදහසක් ධර්මස්කන්ධයම ආවරණය වනසේ මේ ධර්ම කොටාස sannivedanaya කිරීම සඳහා ලක්වැසියන්ට ලෝකවාසීන්ට මේ සත් ධර්ම මධ්‍යස්ථානය සමාරම්භ වුණේ. බෝධිසත්ව චින්තාවක් වගේ අලුත් අදහසක් ඇති කරගෙන, උසස් අදහසක් ඇති කරගෙන මේ උතුම් ධර්ම මධ්‍යස්ථානයෙහි පහළ වීම නායක ස්වාමීන් වහන්සේගේ උතුම් ප්‍රාර්ථනාවක් මල්ඵල ගන්වමින් තමයි මේ ස්ථානය ආරම්භ වුණේ. ඒ ඇසුරු කරගෙන බොහෝ දෙනා දාන සීල සමත විපස්සනා භාවනා ශීර්ෂයෙන් තමාද ඵල නෙලා ගැනීමට අවකාශ ඉඩහසර සලසා ගනිමින් සෙස්සන්ටද ඒ ධර්ම සංග්‍රහයක් මේ කරන්නේ. එම නිසා ඥානාදිසානායක නෝනා මහත්මිය ඇතුළු මව්පිය දූදරු මහත්තුරු නෝනා මහත්තුරු සියලු දෙනාම සතුටු වෙන්න අද දවසේදී මේ අත තැබුවේ උසස්ම කුසල ක්‍රියාවකට කියන එක ගැන සිතලා. අද කාලේ ගොඩක් වෙලාවට මේ ජන්මදින සිහිපත් කරන්නේ මා අමුතු විදිහට. සමහරට මාස ගාණක් ජීවත් වෙන්න තියෙන ධනයක්, කාලයක්, ශ්‍රමයක් කැප කරලා වැය කරලා නොඑක් දහමට අනුකූල නොවූ, මනුෂ්‍යත්වයට පවා අනුකූල නොවූ බොහෝ දුරාචාර පස්පව් දසා කුසල්ම සිද්ධ කරලා ඉංග්‍රීසියෙන් සුබ උපන් දිනයක් වේවාලු. ඕකෙන් සුබ වෙන්නේ නැහැ. ඕකෙන් සිද්ධ වෙන්නේ සාපයක්. වචනයෙන් පමණක් සුබ කරන්නට බෑ කිසිවක්. වචනයට සමගාමීව චිත්තසංතානයේ තියෙන කරුණා මෛත්‍රී පවිත්‍ර චිත්ත තරංගවලිනුයි යම් ආශිර්වාදයක් පැමිණවිය හැකිනම් අනුන්ට තමන්ට එහි ශක්තිය එතනයි පදනම. ඒ නිසා දිසානායක නෝනා මහත්මිය තුළු කොට සත්පුරුෂ කල්යාණ මිත්‍ර සංචිතේ සතුටු වෙන්න උසස් දිනයක් මුල් කරගෙන තව බොහෝ දෙනාට මේ ඉඩහසර ලබා දෙනවා. ඒ මඟ පෙන්වීම තුල ගමන් කිරීමට. ඉතින් අද දවසේදී මේ ආයතනයෙන් ඉදිරිපත් කරලා තියෙන තේමාව බුද්ධ ශාසනයෙහි උත්තමාර්ථයම තමයි මේ කියවෙන්නේ. මේ පොඩි දරුවන්ට පවා, මේ චූටි දූලා පුතාලට පවා මේ ධර්මයේ තියෙන අතුල් පැත්ත හොඳට ආවරණය කරලා දෙනකොට මේ හිත්වලට හොඳට වදිනවා.
ඒ හිත්වලට පුංචි කාලේ මේක සංක්‍රමණය වුණාට පස්සේ මහ මිනිස්සු වෙනකොට වැඩක් ඇති ජීවිත බවට පත් වෙනවා. නැත්නම් කොහෙන් හරි අඩුවක් ඇති ජීවිතයක් තමයි ධර්මයේ උණුසුම නොලැබී. ධර්මයේ මිශ්‍ර නොවි දොස්තර මහත්මයෙක් වුණත් ඉංජිනේරු මහත්මයෙක් වුණත් ඕක ඉරහඳාත ගන්න බලාපොරොත්තු වුණාට තමාටත් අනුන්ටවත් වැඩ ඇති හිතයිසී ජීවිතයක් බවට පත් වෙන්නේ නම් නෑමයි. ඒ නිසා මේ චූටි දරුවෝ මේ වගේ වැඩසටහන් වලට සම්බන්ධ කරන්නට ඕනේ. සම්බන්ධ වුණාට පස්සේ මහ මිනිස්සු වෙනකොට කතා මේ කල්පනා වෙනවා අතීත අත්දැකීම් සිදුවීම් අපේ මව්පියෝ සීයලා ආච්චිලා එකතු වෙලා මේ වගේ වැඩසටහන් කළා ඒ වගේ අපට මේ දේවල් ඇහුණා කියලා මේ ධහමේ සඳහන් වෙන අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන අවබෝධ කර යුතු ගැඹුරු කොටස් හිත කය තුලින් ජීවිතයේ පස්සට යනකොට දුර්වල වෙනකොට මතක් වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම සහභාගී කරවන්නට ඕනේ. ඔක්කොම වැඩිහිටියන්ට තරමට නොතේරෙන්නට පුළුවන්. නමුත් ඒ තේරෙන ටික මල්පල ගැන්වෙනකොට තව දෙයක් සොයාගෙන යෑමට පිවිසුන් දොරටුවක් ජීවිතේ පිනකුත් මතු වෙනකොට හැරවුම් සම්දිස්ථානයක් හැරවුම් ලක්ෂයක් එතනින් හැදෙනවා. එතකොට අද කියලා දෙන්නම් ධර්ම කොටස් ටිකක් මේ බුද්ධ ආගම ඉතින් කොහොමත් ලෝකේ හැමදාම පවතින්නේ නැහනේ. යට වෙලා පවතිනවා. නමුත් මේ බුද්ධ ආගමේ ප්‍රතිපත්ති මාර්ගය ලෝභ ද්වේෂ මෝහ ක්ෂය කිරීම නම් වූ වෙනස් නොවන සැපත නිවන දක්වා යන මේ මාර්ගයේ ලෝකේ විවෘත වෙලා තියෙන්නේ. මොකද හේතුව කොහොමත් මිනිස්සු මේක ප්‍රතික්ෂේප කරනවා. දැන් අද කාලේ වුණත් තියෙනවනේ අර પરම්පරා ගාන කාපෝ අපේ සම්බන්ධතාවයේ තියෙන විධිමත් භාවය නිසා අද ඇතැම් තැන්වල බහුතරයක් තැන්වල නාමිකව බුද්ධ ආගමේ කියලා වැඩ කරනවා. ඇතැම් තැන්වල හරියටම කරනවා සුළු තැන් කිහිපයක. සුළු ජීවිත ප්‍රමාණයක. ඉතින් මේ කාලයක් යනකොට කොහොමත් නැති වෙනවා. මේ දහම පවතින්නට බෑ. සෙසු මිසඳිටු ආගම් පවතින. මොකද ඒ දහම් වල මේ කුසල සමාදානයක් ਸਰව ප්‍රකාරයෙන් පුද්ගල ජීවිතයේ හැම පැත්තෙම ආවරණය වෙච්ච ಗುಣධර්ම මාර්ගෝපදේශකත්වයක් වෙනත් ආගම් වල නෑමයි. මේකේ තියෙනවා. මොකද මේකේ පරමාර්ථය ඉහළම ලෝභ ද්වේෂ මෝහ ක්ෂය කිරීම දක්වා චිත්තසංතානයක් දියුණු කිරීම. ඉතින් ඕකට සීල සමාධි ප්‍රඥා පිරිය යුතුයි. අලෝභ ද්වේෂ සමෝහ මුල්ලච චේතනා දියුණු කළ යුතුයි. හිතේ කයේ පවතින අනිත්‍ය දුක්ඛ අනාත්ම අවබෝධ කරගත යුතුයි. ලෝභ ද්වේෂ මෝහ ක්ෂය කළ යුතුයි. ඒ අවධානයේ යොමු වෙලා කල්පලක්ෂ ගණන් භව ගණනාවක් එච්චර යා යුතුයි කියලා මේ වැහෙනකොට ධර්මයෙන් ප්‍රවීණත්වයක් ආපු නැති කෙනෙකුට ඕක නිකන් මැජික් වාගේ. ඉතින් දන්නේ කවුද? අපි දන්නේ නැනේ මරණයට පස්සේ ඉපදිනවද කියලා. අපි දන්නේ නැනේ කුසල අකුසල කර්ම වල කොහෙද ලැබෙන්නේ කියලා. අපි දන්නේ නැනේ නිවන් සැපත කියන්නේ මොකද්ද කියලා. ඉතින් ඔය තියෙන තත්වයන් එක්කලා නැති පැත්ත ගන්න තමයි බර. ළඟ බලලා පේන ප්‍රමාණය බලලා එතනින් එහාට හිතන්නේ නැහැ. ඒ නිසා මේ බුදුවරු කාලෙන් කාලයට පහළ වෙලා මේ ලෝකේ යථාර්ථය හඳුන්වා දෙනවා. දිගු කාලීන විදුමත් පුහුණුවක මල්පල ගැන්වීමක් සමාප්තිය සනිටුවන් කිරීමක් වශයෙන් ඒ උත්තරීතර මානසික අවදි කිරීම කරලා ඒ එච්චර උසස් වුණත් මේක ලෝකයට දෙන්නට බෑ. ස්වල්ප දිනකට දෙන්නේ ස්වල්ප කාලයයි පවතින්නේ. දැන් අනිත් දහම් බැලුවට කොක ගත්තත් පැහැදිලි. පාප කර්ම කොච්චර කෙරුණත් සමාව දෙනවා ආගමික මධ්‍යස්ථානයේදී ශාස්ත්‍රවරයා. අහවල් එකට සමාව දෙන්නේ නැහැ කියලා පාප කර්මයක් නැහැ. මේකේ සමාවක් ඔක්න කවුරක්වත් දෙන්නේ නැහැ. හැබැයි මෙතන ඉඳලා හැදෙන්නේ මේ කියලා අදිස්ථාන කරගෙන ගියොත් ඒ පුද්ගල ජීවිතයක ආභ්‍යන්තරික ලෝභ ද්වේෂ මොහ මුල් කරගෙනයි සියලු නොහැදුණුකම් නොහොක්කම් නරකකම් නැහැදිච්චකම් ඇති වෙන්නේ. ඒතර ඒ ආධ්‍යාත්මික තත්වයේ එහෙම පිරිසිදු කරේ නැත්නම් මේ දහමෙන් ඉදිරියට යන්නත් බෑ. කොහොමද බෑ ප්‍රතිඵලයකට එන්න. ඉතින් ඒ නිසා මේ දහම ඉතින් ප්‍රතික්ෂේප වෙලා කාලයකදී යනවා. ආහාරදී සමාව දෙනවා ගෞරවයෙන් හිටියානම්
මරණ අවසානයේදී ගන්නව උඩහට. ඒ මිත්‍යාවක්. නමුත් මිනිස්සෙයින්ට එතනින් එහා පේන්නේ නැති නිසා මිනිස්සු එතනින් නතර වෙනවා. ඒ මඟ පෙන්වීම ලෝකේ දෙයියගේ නම විතරක් වෙනස් වෙලා පවතිනවා. දැන් අද අපේ ලංකාවේ බැලුවත් ආගම් තුනක් ඔක්කොම දේව සංකල්පය නම් පමණයි වෙනස්. සියල්ල මැව්ව අපේ දෙයියා. අරගොල්ලෝ කියන අපේ දෙයියා තමයි මැව්වේ. මේගොල්ලෝ කියන නෑ අපේ දෙයියා මැව්වේ. ඉතින් ඒ නිසා ඉතින් ඒ නම් විතරයි වෙනස්. මඟ පෙන්වීම එකයි. කෙටි කරලා ගත්තට පස්සේ. ඒතර මේ දහම එහෙම නෙමේ. අක්ඛාතාරෝ තථාගතා මඟ පෙන්වීම මෙන්න යායුත්තේ ඔබ. නිසා ඒ මඟ පෙන්වීම මිනිස්සෙයින්ට ඥානවන්තකම නැත්තම් ගන්නට බෑ. වීරියවන්තකම තිබුණ නැත්නම් අරගෙන යන්නට බෑ. ඒ මිනිස්සු තමයි ලෝකේ කොහොමත් වැඩි. ලෝකයාගේ ස්වභාවය ඇලීමට නිසි අරමුණේදී ඇලීමත්, ගැටීමට නිසි අරමුණේදී ගැටීමත් ඒ ස්වභාවයයි. එයින් වෙනත් පාරක් කියනකොට ආවේනික ගතිය මාරු කරගෙන යන එක අමාරුයි. අමාරු කොට පසුබහිනවා. හොඳම දේ තමයි පින්වතුනි බුදුරජාණන් වහන්සේ දුන්න උපදේශ අතර හොඳට පුරුදු වෙන්නට අපේ මේ දිසානායක මහත්මියත් සියලු දෙනාමත් පුළුවන් හැටියට මහා ධර්මඥානයක් නැති වුණත් මේ මොනම දෙයක්වත් පින්වතුනි වැඩි ගණන් නොගෙන ඉන්න. ඒ කියන්නේ ඇස කරනාසේ දිව ශරීරයේ මනස හරහා එන ඇලීම ඇති කරන දේවල් එනවා. ගැටීම හැප්පීම ඇති කරන දේවල් එනවා. ඔය දෙකමුවේදී වැඩිපුර ගණන් ගන්න නැතුව ඉන්න පුළුවන් නම් විශාල ඕකෙන් එනවා සමබරතාවක් මානටසට. ඕක තමයි අවශ්‍යම දේ. ඕක තමයි නැතිම දේ පුද්ගල ජීවිතයක. හැම තැනටම දැන් අප බණ කියනවා කියන්නකො. දැන් ඕගොල්ලෝ හෙට උදෙත් මේ බණ අහනවා බලනවා. ඕගොල්ලෝ හිතන්නකො දැන් ඕගොල්ලෝ බණ අහන වෙලාවේදී විසන්දි වුණා රූපවාහිනිය. කරුණාවෙන් සලකන්න චන්ද්‍රිකා දෝෂයක් නිසා මේ වුණා කියලා කියනවා. එතකොට දැන් එතනදී එතකොට අපට ඕන් ඔය තැන් වලදී බලා ගන්න කොච්චර මනස ශක්තිමත්ද කියලා. මම ඔය එක නිදර්ශනයක් කිව්වේ බොහෝ දෙනෙකුට අත්දකින්න ලැබෙන නිසා. එතකොට ඒ නිසා මේ අපි අකම්පිත සිතක් මැරුවත් වෙනස් නොවන සිතක් ඇතුව යන්න එතෙන් දෙන්න අපට දුන්න උපදේශ මාලාව. ඒ සඳහා යන කෙනෙකුට අවශ්‍ය කරන මාර්ගෝපදේශකත්වය තමයි අද ධර්ම මාතෘකාව තුළිනුත් පුද්ගල ජීවිතේ ක්‍රියාත්මක වීමට අවශ්‍ය කරන ගුණාංග 6ක් තමයි මේ ඉදිරිපත් වෙන්නේ. අර බුදුරජාණන් වහන්සේගේ දේශනාවල ස්වභාවය ඒක අර වමට ගන්න අයට නොතේරුණාට යම් ධර්ම කොටසක් දේශනා කළා නම් කෙටියෙන් හරි විස්තර සහිතව හරි ඒක හරියට විග්‍රහ කරලා ගන්නකොට පුද්ගල ජීවිතයක චතුරාර්ය සත්‍ය අවබෝධයට තල්ලු කිරීම සඳහා මනසේ සකස් වීමට ඒ ටික පූර්ණ වශයෙන්ම ප්‍රමාණවත්. ප්‍රධාන ටික තියෙනකොට ඉතින් අනිත් ටික ඒහා එකට කේන්ද්‍රගත වෙනවනේ. දැන් මෙතන කියුනේ කෙලින්ම ජයදම්මේ භික්කවේ අප්පහාය අබබ්බෝ අනාගාමි ඵලං සච්චිකාතුම්. ධර්මතා 6ක් අත් නොහැර අනාගාමී ඵලය කියන උත්තමාර්ථය සාක්ෂාත් කිරීමට බැහැ කියලා කියවා. කවර ධර්ම 6ක්ද අත්හරින්නට තියෙන්නේ? අසද්ධියං ශ්‍රද්ධාව නැතිකම, අහිරිකං පාප කර්ම වලට ලැජ්ජා භය නැතිකම, අනොත්ප්ප භය නැතිකම, කෝසජ්ජං කුසීතකම, මුට්ටස්සතින් සිහිමුලාව, දුප්පඤ්ඤතං මන්ද බුද්ධිකකම. මෙන්න මේ ධර්මතා ටික අත් නොහැර මේ උත්තමාර්ථයෙන්ට බෑ කියලා කියවා. එතකොට දැන් මේ ටික ගත්තට පස්සේ මේවා අත්හරිනවා කියලා කියන්නේ මේවා අත්හැරීම එක අවස්ථාවකදී ඒ වගේම මේ වගේ මේන් එහා පැත්ත පුහුණු කිරීම තවත්
එහෙම නැහැ. බුද්ධ ආගමේ ස්වභාවය තමයි ඒ බුදුරජාණන් වහන්සේ වදාළ යම් මාර්ගෝපදේශකත්වයක් අපට වේද භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන මේ සංචිත සතරට එක මඟ පෙන්වීමක් පුද්ගල ජීවිතයේ අනුගමනය කරනකොට එපා කියපු දේ ස්වයන් සිද්ධයි අයින් වෙනවා. එතකොට දැන් ඉස්සරළම කීවේ අශ්‍රද්ධාව අයින් කළ යුතුයි කියන එක. අශ්‍රද්ධාව අයින් කරනවා කියනකොට කොහොමද ශ්‍රද්ධාව හිතේ ක්‍රියාකාරී යථාර්ථයක්. එතකොට ශ්‍රද්ධාව තේරුම් ගන්නකොට අශ්‍රද්ධාව කොහොමද තේරුම් ගත්තා වෙනවා. දැන් හැදිච්චකම තෝරනකොට නැහැදිච්චකම තේරෙනවනේ. නැහැදිච්චකම තෝරනකොට හැදිච්චකම තේරෙනවනේ. අන්න ඒ වගේ තමයි දැන් ශ්‍රද්ධාව කියන එක අපි දන්නවා. ශ්‍රද්ධාවට නම් ගොඩක් තියෙනවා. යා සද්ධා සද්ධාන අභිප්පසාදෝ ආදී වශයෙන් බණ පොතේ. නමුත් ඒ වචන වශයෙන් විග්‍රහ කිරීමට බලාපොරොත්තු වෙන්නේ නැහැ. සියලු වචනවල අන්තර්ගතය මතු කරලා එදිනෙදා ජීවිතයකදී ඒක දියුණු කරගන්න ආකාරය දියුණු කරගත්තු උතුමන්ගේ චරිත ඇසුරින් දල වශයෙන් වේලාව පමණින් මෙසේ මතු කරන්නට කැමැත්තෙමි. එතකොට දැන් ශ්‍රද්ධාව කියලා කියන්නේ බුදු ගුණ, දහම් ගුණ, සංඝ ගුණ දැනගෙන ඒ ගුණ තමාගේ චිත්තසංතානය තුල ක්‍රියාකාරී කරගෙන ඒ තුලින් අත්දැකීම් වශයෙන් අඩුමාඩු අනුපාතයක් හරි බුදු ගුණවල ස්වභාවයේ ධර්මය තුලින් දකිමින් මේ ප්‍රතිඵල ලැබපු පිරිස සංඝ රත්නය ඒගොල්ලෝ ගැන ඇති වෙන අත්දැකීම් තුලින් ඇති වෙන ගෞරවය. ඉතින් මම දන්නේ මේවා තේරෙන්නේ නැන්ද කියලා කියන ක්‍රමයට මේ සමහර අයට තේරෙන්නේ නැහැ. ඒ සමහර අයට දැන් බණ අහනවා කියලා කියන්නේ මේ තවත් එක දෙයක්. ඒ කියන්නේ බණ අනුගමනය කරන්න ඕන ඒ ප්‍රවේශය නෙවෙයි අවශ්‍ය කරන්නේ. අර බණ කරුණු ටික හොඳට අහගෙන ආවොම් බණ ඇහුවා දැන් බණ අහලා ඉවරයිනේ. දැන් බණ අහලා ඉවරයි දැන් අපේ වැඩ. එහෙම කට්ටියට තමයි මේවා තේරෙන්නේ නැත්තේ. දැන් මේ පිරිස අතරේ මා හිතනවා බහුතරයක් මේ කියන ක්‍රමයේ තේරුම් ගන්න නිසා තමයි අපටත් වරින් වර දුරකථනයෙන් කතා කර මේ වැඩසටහනට සම්බන්ධීකරණය ගත්තේ ආයතනයේ මූලිකත්වය යටතේ. එතකොට දැන් බුදු ගුණ කීවට පස්සේ අරහං ආදී බුදු ගුණ 9. දැන් බුදු ගුණ පිළිබඳව දල වශයෙන්වත් තේරුමක් ඇති කරගෙන බුදුගුණ භාවනාවෙන් ඒ ස්වභාවය අධ්‍යක්ීම් ඇසුරින් මනස තුලින් අර සම්දිට්ඨික අකාලික ආදී වශයෙන් දැනෙනසේ වැටහීමක් නාවොත් කියයි තින් බුදුගුණ අනන්තයි මෙසේද බුද්ධ වෙනසේක මෙසේද සම්මා සම්බුද්ධ වෙනසේක කියලා කීවට ඒක මනසට දැනිලා නැහැ. නිසා දැන් අරහං කියනකොට පැහැදිලිවම මෙන්න මේ ක්‍රමේ මහා පුදුමාකාර බලයක් තියෙනවා පින්වතුනි. ඒ කියන්නේ මේ බුදු ගුණ ආදිය තුලින් ශ්‍රද්ධාවක් වැරුණාට පස්සේ ඔය එක්ක අනිත් ධර්මතාවත් වැඩෙනවා හරියට වැටෙනවා නම්. ඒ කියන්නේ භාවනාවක් කරනවා කියලා කියන්නේ ඒකට බුදු ගුණ පළවෙනියක්. ඇයි? දැන් බුදු ගුණ වැරුවාට පස්සේ ඒ ඇති වෙන ආත්ම දමනය, ආත්ම ශික්ෂණය, බුද්ධි ප්‍රබෝධය නිසා තමාටම කල්පනා වෙනවා මොන විදිහේ පිරිසක් මැද වුණත් මොන විදිහේ අවස්ථාවක් වුණත් මට පුළුවන් ද මේ භාවනාව ජීවිතයට සම්බන්ධ කරගන්න දැන් මේ වෙලාවේ දැන් හිත විසිරිච්ච වෙලාවක් පීඩාපු වෙලාවක් දැන් දක්ෂයා කරන වැඩි දැන් මට පුළුවන් ද භාවනාවක යෙදෙන්න දැන් මට පුළුවන් ද සාමාන්‍ය භාවනාවක යෙදෙන්න කියලා හිතලා තමා ඒ අවස්ථාව ජය ගන්නවා. ඒ අවස්ථාව ලැබීමේලා මූලිකම වෙන්නේ අකම්පිත සිතක් ඇති කරගෙන අකම්පිත සිතක් හදා ගැනීමට මඟ පෙන්වීම දුන්නු. ලෝභ ද්වේෂ මොක්ෂය කරලා ලෝභ ද්වේෂ මොක්ෂය කිරීමටම මඟ පෙන්වීම දීමටම පහළ වුණු බුදුරජාණන් වහන්සේගේ චිත්තසංතානය විග්‍රහ කරන බුදු ගුණ පිළිබඳව ටිකක් හරියට දැන ගැනීම මංගිනුයි. දැන් අර මම මේක නිතරම කියලා තියෙනවා මේ බුදු ගුණ 9න්ම කියවෙන්නේ ලෝභ ද්වේෂ මොහ නැති චිත්තසංතානයක්. පැහැදිලිවම.
අපි නව ගුණ වෙලා අරගෙන බුදු ගුණ වඩනකොට වඩන ක්‍රම ගොඩක් තියෙනවා. මම වඩනකොට දැන් එක ගුණය අරගෙන මා වඩනවා මට ආවෙනි ක්‍රමයක්. ඒක මන් දන්නේ තව කෙනෙකුට හරියනවද කියලා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ඔබ වහන්සේ අරහං නම්මනසේක කියනකොට මගේ හිතට පෙරපසු නොවී මම පහල කරගන්නේ ලෝභ ද්වේෂ මෝක්ෂය කරන නිසා අරහං. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ඔබ වහන්සේ සම්මා සම්බුද්ධ නම්මනසේක ලෝභ ද්වේෂ මෝක්ෂය කරන නිසා සම්මා සම්බුද්ධ. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ඔබ වහන්සේ විද්‍යාචරණ සම්පන්න නම්මනසේක ලෝභ ද්වේෂ මෝක්ෂය කරන නිසා විද්‍යාචරණ සම්පන්න. මං එහෙමයි මෙනෙහි කරන්නේ. ඒ ගුණ 9ම මම මෙනෙහි කරනකොට නව ගුණ වල අරගෙන කොහොම තමයි මෙනෙහි කරන්නේ. එතකොට අවශ්‍ය කරන ගුණේ ඔක්කොම බුදු ගුණ වැඩිමින් අපට ගන්න යමක් බුදුරජාණන් වහන්සේ අනුමත කළා නම් ඒ ටික අපේ හිතට ආදේශ වෙලා හමාරයි. නැතුව නිකන් ඕකමි අරහං සම්මා සම්බුද්ධ ආදී වශයෙන් භගවා දක්වා භගවා බුද්ධෝ සත්තාදේව මනුස්සානං ආදී වශයෙන් අරහං දක ඕක දිගට හරහට යද්දට වැඩක් නෑ. සතිය නුවණ ඒ ගුණේ හරයත් එක්කලා බැඳී නැත්නම් නිසා ආන්නේ ක්‍රමයට දැන් බලන්නකො අරහං කියන්නේම රාග ద్వේෂ මෝහ මාන දිට්ඨි තීන මිද්ද උද්ධච්ච විචිකිච්ඡා හිරි කනොත්තප්ප මේවා නැති කල නිසා අරහං. අපි රාගාදී කෙලෙසුන් නැති කළ බැවින් කියන්නේ සම්මා සම්බුද්ධ කෙනෙක්. සමුදය සත්‍ය ප්‍රහාණය කළා. මොකද සමුදය සත්‍ය? ඔය කෙලෙස් ටිකම තමයි කෙටියෙන් ගන්නවා තෘෂ්ණාව ක්ෂය කිරීම. තෘෂ්ණාව කියලා. හැබැයි තෘෂ්ණාව මහ මුල අනිකුත් කෙලෙස් නොපනත්කම් නරකකම් කය වචනේ හරහා එනේව පවා ඔක්කොම අර මුදු මුලේ ආධාරයෙන්. එනිසා දස කෙලෙස් නැති කළා කීවත් කිසි කෙනෙකුගේ උදව්වකින් තොරව සමුදය සත්‍ය තෘෂ්ණාව ක්ෂය කළා කීවත් විග්‍රහ කිරීමේ වෙනස පමණයි. අන්තර්ගතය යථාර්ථය එකයි. විද්‍යාචරණ සම්පන්න කියවත් ඕම තමයි. ආශ්‍රවක්ෂේ ඥානයේ තුන්වෙනි විද්‍යාව කියන්නේම පටිච්චසමුප්පාදේ අනුලෝම ප්‍රතිලෝම වශයෙන් අවබෝධ කළා කියන්නේම තස්සායව තණ්හායසේස විරාග නිරෝධෝ. ඒ තෘෂ්ණාවම ක්ෂය කිරීම. අවිජ්ජායත්වේ වාසේස විරාග නිරෝධෝ. අවිද්‍යාවම ඉතුරුවක් නැතුව ක්ෂය කිරීම. තෘෂ්ණාව ක්ෂය වෙනකොටම තමයි කොහොමත් අවිද්‍යාවත් පෙරපසු නොවි ක්ෂය වෙන්නේ. ඒ නිසා විද්‍යාචරණ සම්පන්න කියන එකේ අන්තර්ගතයේ වැදගත්ම කොටස ලෝභ ද්වේෂ මෝහ ක්ෂය කළා කියන එක. සුගත කියන එකෙත් ඒ අර්ථයමයි. විග්‍රහ කිරීමේ විවිධත්වයක් තියෙනවා. තව කරුණු එකතු කරලා වැදගත්ම කොටස සුගත සුන්දර වූ තන අවබෝධ කළා නිවන. තෘෂ්ණාව ක්ෂය කිරීම නිවන. ලෝක විදු ලෝක සමුදයතෝ. ලෝකේ සමුදය ලෝකේ ඇතිවීමට හේතුව දුක ඇතිවීමට හේතුව අවබෝධ කළා. ලෝක විදු අනුත්තර පුරුෂ ධම්මසාරති අනුත්තර විමුක්ති ස්කන්ධය නිවන. සත්තා දේව මනුස්සානං සත්වයන්ට නිර්වාණ පරමාර්ථයෙන් මඟ කීවා නිවන ලෝභ ද්වේෂ මෝහ ක්ෂය කිරීම. බුද්ධෝ ලෝභ ද්වේෂ මෝහ ක්ෂය කළා මගත් කීවා බුද්ධ සම්මා සම්බුද්ධයකට කැලලක් එකතු වුණා මගත් කීවා කියන එක එච්චරයි වෙනස. භගවා භග්ග රාගෝ භග්ග දෝෂෝ භග්ග මොහ අනාසෝ. බලන්න ඕන ඔය ආකාරයට බුදු ගුණ දැනගත්තා නම් අන්න අශ්‍රද්ධාව යටපත් කිරීමට ශ්‍රද්ධාව වැඩිවීමට අනාගාමී ඵලය සාක්ෂාත් කිරීමට හේතුයි. ඒතර අනාගාමී ඵලය සාක්ෂාත් කරනවා කියලා කියන්නේ සෝවාන් සකෘදාගාමි ඒවා නැතුව නෙමෙයි. මේක එක සම්දිස්ථානයක්. අරහත් ඵලය සාක්ෂාත් කිරීම කියවොත් ඒක ඊටත් එහා ගිය තැනක්. අනාගාමී ඵලය සාක්ෂාත් කරනවා ඒක බුදුරජාණන් වහන්සේගේ විභජ්‍යවාදී බෙද බෙද ධර්ම කාරණා විස්තර කිරීමේ sannivedanaye සුවිශේෂතාවක්. නිසා අන්න ඒ විදිහට දැන් ඔය බුදු ගුණ ටික දැනගන්නකොටම බුදු ගුණ ටික තමා හිතට ආදේශ කර කර දැනගන්නකොටම ඒ අලෝභ ද්වේෂ සමෝ හිතේ වැඩ කරනකොටම ඒ ඇසුරින් තමාටම තේරෙනවා මේ ධර්මයේ ස්වකහාත තමයි. මුලයි මැදයි අගයි පටන් ගත්තේ මං සීලයෙන් සමතයෙන් දැන් බුදු ගුණ භාවනාවෙන් චිත්ත සමාධි වෙලා නාම රූප වල අනිත්‍යතාවත් වැටහෙනවා. සීල සමාධි ප්‍රඥා මුල මැද අග ලෞකික භූමිකාව තුලදී නමුත් තමාට ප්‍රත්‍යක්ෂ වෙනවා. ස්වකහාතෝ සුවකහාතෝ මනාව දේශනා කරලා තියෙනවා. ආපු තරමට ප්‍රතිඵලයේ විද්‍යමානයි.
ඒක තමයි කිව්වේ සුවක්ඛාතෝ ස්වාක්ඛාතෝ. සම්දිට්ඨිකෝ ඒ තමාම අවබෝධ කරගත යුතු නම් මේ තමාටම පේනවා. එතකොට දැන් මගේ හිතේ ලෝභ ද්වේෂ මොහ తాවකාලිකව නැති වෙලා ධම්ම පරමාර්ථයේ සදාකාලිකව ලෝභ ද්වේෂ මොක්ෂය කිරීම නැවත හිතට පහළ නොවනසේ. එතකොට දැන් හෝඩුවාවක් තියෙනවා. සාන්දෘෂ්ටිකයි. ආහාරේ නම් මරුණාට පස්සේ දෙයියෝ ගන්නවනේ. ඉතින් මරුණාට පස්සේ ගණී දන්නෙත් නැහැ. මේක නම් මැරෙන්න ඉස්සරලා. සාන්දෘෂ්ටිකයි. අකාලිකයි. දැන් මේ බුදුගුණ පටන් ගත්තේ. සද්ධා වඩන්න අනාගාමී වෙන්න මූලික පියවර. එතනදීම පේනවා තමාට ඒ තමා ආප් මට්ටම අනුව අකාලිකයි. මාර්ග ස්තරයට આવොත් සකෘදා අනාගාමී ඵලය කල්යන්නේ නැහැ. ඊළඟ චිත්තක්ෂණයෙම. ඒක ලෞකික ධර්මයේ පාවිච්චි කරනකොට අධ්‍යක්ීමේදී දල වශයෙන් යථාර්ථය. ඒහිපස්සික කෙනෙකුට කියන්න පුළුවන් ඔබත් මෙන්න මේක මෙහෙම මෙනෙහි කරන්නකෝ. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ඔබ වහන්සේ රාග කෙලෙස් නැති කළසේක, ද්වේෂ කෙලෙස් නැති කළසේක, මෝහ කෙලෙස් නැති කළසේක. එහෙම සිහි කරලා ඔබ චිත්ත සමාධියක් ඇති වුණාට පස්සේ ඒ සමාධිසිත නැවත නැවත තියාගන්නකෝ. එතකොට හිතේ කයේ දේවල් ඔබට වැටහෙයි. එතකොට අනේක තමයි කියවේ එයාට මේක දැනෙනවා. මෙහෙන්න බලන්න පොවන්න බෑ. මාර්ගෝපදේශකත්වය. ඒ මට්ටමට මේක සුදුසුයි. මෙහෙන්න දෙයියෝ මෙව්ව මේ බලන්න. මොකද්ද මවලා තියෙන්නේ? උත්තර නැහැ. නිසා අන්න අකාලික ගුණය පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝහි කියන්නේ ඥානවන්තයින් විසින් සීල සමාධි ප්‍රඥා තුලින් පාණ්ඩිත්වයක් ඇති කරගත්තු ඒ අය විසින් දැනගත යුතුයි. වෙන් වශයෙන් බුදුරජාණන් වහන්සේ අවබෝධ කරපු නිවන මාමණ්ඩියට වැඩක් උන්නේ නැහනේ. දුව අවබෝධ කරගත්තු නිවන අයියට වැඩක් උන්නේ නැහනේ. තාත්තට වැඩක් උනේත් නැහැ. අපාය නතර වුණේ. ඒ නිසා තම තමා ඥානවන්තයින් විසින් අවබෝධ කර. ඉතින් මෙහෙමයි. දැන් ශ්‍රද්ධාව කියනකොට ඔක ශ්‍රද්ධාවට කිට්ටුවෙම තමයි පින්වතුනි යන්නේ භක්තිය. දැන් සමහරු කියනවා හරීතින් තරකයි භක්තිය කියන්නේ වෙන ආගම් වලට භක්තිය බුද්ධ ආගමට අදාළ නැහැ කියා භයපක්ෂපාතීව කියා මහා ඉතින් කතා. භක්තිය කියන්නේ ශ්‍රද්ධාවටම සමාන වචනයක්. භක්ති සම්භක්ති භජනා සම්භජනා ඔය සඳහන් වෙන්නේ භජ සේවනේ භජ ධාතුව සේවනය කිරීම ඇසුරු නිසුරු කිරීම අර්ථයයි. මෙහෙනම් තුනුරුවන් බුදු පසේ බුදු මහරහතුන් ගුණ ඇසුරු නිසුරු කිරීම. නිසා ඔය අමුතු කතා තියෙනවා ගණන් මටත් ඕක මං කිව්වා ඇයි එහෙම කියන්නේ කියලා. එක මහත්මයෙක් ඕක කිව්වේ මේ භක්තිය කියන්නේ බාය පක්ෂපාතී වෙනේ ස්වාමීනි කියලා. මං කිව්වා ඇයි එහෙම කියන්නේ නෑ එහෙම. මං කිව්වා බයන්න මුලට තියෙන හින්දාද භය කියලා ගත්තේ කියලා. භක්ති කියනකොට භයන්න තියෙනවනේ. උත්තර නැති වෙනවා. මහාචාර්යවරු පවකතෝරන මේක හරි පුදුමයි. බුද්ධාගමෙන් පිට පැනලා තෝරන්නේ. ඔය කොච්චර ධර්මයේ සඳහන් වෙන ශ්‍රද්ධාවටම සමාන වචනයක් භක්තිය කියන එක. ඕකේ භය කියන අර්ථයක් කොහොමවත් ගෑවිලා නැහැ කිසිම අර්ථයකින්. නිසා ඔන්න ශ්‍රද්ධාව වඩනවා අශ්‍රද්ධාව යට යනවා. මේක වැඩුවොත් පුළුවන් කීවා නිසි කාලයේදී අනාගම ඵලයේ සාක්ෂාත් කරගන්න. ඊළඟට හිරි අහිරිකං අනොත්තප්පං. ඒ දෙක පැහැදිලි. දැන් ප්‍රාණඝාතාදී ඉඳලා ප්‍රාණඝාතාදී ආනන්තරේ පාප කර්ම කෙලවර කොටයි පවතින්නේ. ආනන්තරේ පාප කර්ම වලින් හතරක්ම ද්වේෂය මුල් කරගෙනයි ප්‍රාණඝාතය මුල් කරගෙනයි. එකක් සංඝ භේදයේ ද්වේෂයනොත් පුළුවන් ලෝභයනොත් පුළුවන්. එතකොට මේ මෙතනින් ඉඳලා ආනන්තරේ පාප කර්ම වල ඉඳලා අපට සාමාන්‍ය ලෝභ හිතක් බණපදයක් ඇහෙනකොට සාමාන්‍යයෙන් හඬට හරි ආසාවක් ඇති වෙලා අල්ප සල්ප දෙයක් මුල් කරගෙන හරි ඇති වෙනවා නම් ඇලීමක් හරි ගැටීමක් හරි මුලාව මෝඩකමක් හරි ඒ හැම දෙයක්ම පාප. ඒ පාප කර්මවල පාප හිතක් ලෝභ ද්වේෂ මොහ මුල් වෙච්ච හිතක් පහළ වෙනවා නම් අනිවාර්යයෙන් මෙතන ආනන්තරේ පාප කර්ම දක්වාම අර පහළම සාමාන්‍ය ලෝභ ද්වේෂ මොහ මුල් වෙච්ච හිතක් පහළ වීම ඔය දෙයතරේම ඔය හැම තැනකම වැඩ කරනවා. අහිරික අනොත්තාප්ප මේක දුරලිය යුතුයි. හිරි ඔත්තාප්ප පාප කර්ම දෙකට ලැජ්ජා බය දෙක ඇති කරගත යුතුයි. අනාගාමී වෙන්න පුළුවන්. රහත් වෙන්නත් පුළුවන්. බුදු වෙන්නත් පුළුවන්.
කෝසජ්ජං කුසීතකමත් අත්හරින්න කියලා කිව්වා. කුසීතකම අත්හරින්නට ඕනේ. කුසීතකම ෂඩ්ඩෝසා පුරුෂේනේහ හාතව්‍යා භූතිමිච්ඡතා නින්ද්‍රා තන්ද්‍රා භයංකෝද ආලස්යන් දීර්ඝ සූත්‍රතා. සැප බලාපොරොත්තු වෙනවා නම් ඒ සැප බලාපොරොත්තු වෙන කෙනා වැරදි 6ක් අත්හරින්න කීවා. නින්ද්‍රා තන්ද්‍රා ඔය ඔක්කොම වැඩි හරියක් ඕක තීන මිද්දේ ගැන තියෙන්නේ. ප්‍රමාණ ඉක්මවල නින්දියන එක. ඇඹරි ඇඟමැලි කැඩ කඩ නැංගිටින එක. ආලස්යන් කුසීතකම තවත් තියෙනවා මං කියන ඔතන කුසීතකමට අදාළ නිසා මේක අත්හරින්න කියලා කිව්වා. කුසීතකමත් එක මොකක් අපි කියමු දැන් බණ ටිකක් අහනවා කියන්නකො. බණ ටිකක් අහන වෙලාවේදී ඒ ඉරියව් ඒ වශයෙන් පවත්වන්නත් ඒ කාරණා එකින් එක තමාට තේරුම් අරගෙන ජීවිතයට ක්‍රියාත්මක කරන්න ඕන කියන එක ඒ මානසිකත්වයේ ඇති කර ගන්නත් ඒ කායික වීරියත් මානසික වීරියත් අවශ්‍ය කරනවා. අවශ්‍ය දැන් භාවනාවක් කරන්න ගියා කියන්නකො මේක හැමතැනටම අදාළයි. සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මවල නවට්ඨානානි 9ක්ම වීරිය ක්‍රියාකාරීත්වය 37න්. ඒ නිසා වීරිය ප්‍රධානයි. දැන් බණ ටිකක් අහනකොටත් දැන් භාවනාවක් කරන්න ඉඳගත්තා කියන්නේ පැයක් භාවනා කරන්න ඉඳගත්තා නම් ටික වෙලාවක නැගිටින්න හිතෙනවා. ඉඳගෙන ඉන්න පුළුවන්කම තියනවා කියන්නකො. හිත අල්ලා ගන්න කොච්චර වීරියක් අවශ්‍යද? ආනාපාන සතිය වගේ භාවනාවක් ගත්තට පස්සේ දැන් ඒ කාර්මුණේ හිත තියා ගැනීමට කොච්චර වීරියක් දරන්න ඕනේද? දන්නේත් නැහැ කට්ටිය සමහරව. මොකද්ද කියලා. මහා ලොකු පඬිතකම් පඬිත වාක්‍ය කියන්න දන්නවා. තමාගේ හිත පාලනය කර ගැනීමට එක විනාඩියක්වත් හැකියාව නැහැ. ඉතින් ඒතර කුසීතකමක් තියෙන්නේ. බාහිරට ප්‍රාතිහාර්ය පෑවට ඇතුළසයාගේ යෑමෙහිලා තමා සරණයි. ඒ නිසා විශාල වීරියක් හැම පැත්තෙම ගුණධර්මයක් දියුණු කරගන්නත් භෞතික දියුණුවක් ඇති කරගන්නත් රටේ ජාතියේ ආගමේ තමාගේ දියුණුවක් ඇති කරගෙන වැඩ ඇති පුද්ගලයෙක් වීමට තමාටත් අනුන්ටත් විශාල වීරියක් අවශ්‍ය කරනවා. පොඩි දරුවන්ට උනත් ඒවා ඉගෙන ගන්න කාලේදී විශාල වීරියක් අවශ්‍ය කරනවා. ආලස්‍යානුയോഗය කියලා බුදුරජාණන් වහන්සේ වදාළේ මේ අලසකම භෝග විනාශ මුඛයක් කියලා. එදිනෙදා ජීවත් වෙන්න අවශ්‍ය කරන යමක් කමක් උපයාසපයා ගන්න තරම් තමාට උද්‍යෝගය නැත්නම් හිත පිළිබඳව විශ්වාසයක් තියලා භව ගණනාවක් දියුණු කරගෙන යන සීල සමාධි ප්‍රඥා ශක්තියක් ලෝභ ද්වේෂ මොහ දුරු කිරීම වශයෙන් කොහේ යන්නද? නිසා වීරියක් අවශ්‍යයි. ධර්මයෙන් පෝෂණය වෙච්ච නැත්නම් ඉතින් ජඩකම් මෙරකම් හොරකම් රටදේ සමේ වනසන වැඩ කරන්නටත් වීරියක් තියෙනවා. ඒ වීරිය වැඩක් නැහැ. ඒක තෘෂ්ණාව ද්වේෂය මුල් කරගෙන ඇති වෙන වීරියක්. මෙතන බුද්ධ ආගමේ වීරිය මේකයි. දැන් බුද්ධ ආගමේ මෙහෙමයි පින්වතුනි. බුද්ධ ආගමෙන් ක්‍රියාත්මක වෙනකොට මේ දැන් බුද්ධ ආගමේ ක්‍රමය මේ ලෝකෝත්තර තත්වයකට යෑමටනේ. ඒ නිසා බුද්ධ ආගමේ තත්වයෙන් මෙහා පැත්ත හදාගන්න අපිට වෙන ක්‍රමයක් නැහැ. ඒ සමහරුන්ගේ තර්ක විතරක තියෙනවා. බුද්ධ ආගමේ පරමාර්ථය ලෝභ ද්වේෂ මෝක්ෂය කිරීමනේ. ඒ නිසා අභිනති කසාද බැඳ ගන්නවත් බෑනේ. මහා පඬිතිය වාගේ කියනවා. කොහොමත් අනාගාමී වෙච්ච රහත් වෙච්ච කට්ටිය කසාද බඳින්නේ නැහනේ. මේ පුදුම තර්ක ගෙනල්ලා දාන්න. ඉතින් මා ඉදිරියට දැම්මට පස්සේ තමයි ඉතින් තර්කේ වැඩේ හරියන්නේ. මටම තමයි ගෙනල්ලා දාන්න හොඳ ඒවා. එහෙම කියනවා. අනාගාමී රහත් වෙච්ච කට්ටිය කසාද බඳින්නේ නැහැ. ඉන් මෙහා පැත්තේ කට්ටියට තියෙනවා මනුෂ්‍ය ධර්ම ටික රැකෙනවා නම් මනුෂ්‍ය ධර්ම ටික තුල පිහිටාගෙන නම් ලෝභ ද්වේෂ මොහ වල බරපතල ක්‍රියාත්මක වීම ටිකයි පන්සිල් වලින් ගිහියට එතනින් එහාට මොකුත් කීවේ නැහැ. පැවිද්දට ඒ සීමාවට එක කාටක් කීවේ නැහැ. එක පාර්ටම ලෝභ ද්වේෂ මොක්ෂය කරන්න. ඒකට මනුෂ්‍ය ධර්ම ටික තුල ක්‍රියාත්මක වෙලා යනකොට උතුරු මිනිස්යන් ධ්‍යාන මාර්ගඵල දක්වා යෑම. කොණෙන් ඇල්ලුවට පස්සේ ඔහම ගන්න එක පුදුමයක් නෙමෙයි. ඒ නිසා ඒ ආකාර විශාල වීරියක් අවශ්‍යයි. විශාල වීරියක් අවශ්‍ය කරනවා. කොයි පැත්තෙන් බැලුවත් මොන දියුණුවක් අපේ පිරිමිහෙම අපේ පුදුම නිකම්මනේ සමහරලාවට බහුතරයක් පිරිමි තමයි කාන්තාවන්ට වඩා කම්මැලි.
අපේ රටේ වැඩිම ආදායමක් උපයල් සපයලා දෙන ජාතික ආදායමෙන් කාන්තාව. ඔන්න බලන්න. සමීක්ෂණයකින් හෙළි වෙලා තියෙනවා කාන්තාවට ඉවසීමේ දැරීමේ ශක්තිය වැඩි කියලා. ඒ නිසා කාන්තාවවත් හිතට ගන්න මේ ජාතිය රකින්න සම්බුද්ධ ශාසනයේ නයින් කාන්තාවවත් එඩිතර වෙලා පටන් ගන්න අප්පා වැඩේ පිරිමි ටික එළියට ගන්න බෑ. කලාතුරකින් 10% 15ක පිරිමි ටිකක් තමයි අනිත් ටික කොච්චර හරි පඬිතකම් කියන්න බෝ කුඩයි ත්‍රිවිල් ගානේ පඬිත වාක්‍ය කියනවා මිසක් එහෙම නෑ. පුදුම අවාසනාවන්තකමක් ඒ වෙලා තියෙන්නේ. ඇයි හේතුව? කාරණා හොයන්නට ඕනේ. මං කියනවා හොඳ වීරිය, හොඳ ජාතිය පිළිබඳ හැඟීම තිබිච්ච මරුණත් ඉදිරියට යනවා කියන හැඟීමෙන් ගිය පිරිමි අපේ මරුවානේ. 70 ගණන් වල අපි නම් දන්නේ නැහැ. ඒතර අපි උපන් ගම ඒ කාලේ මරුවා හොඳ ඔලු තිබිච්ච කොන්ද තිබිච්ච එඩිතර මරුණත් එනවා කියපු අය ඇයි නැගිට්ටේ කියන එක හොයන්නේ නැතුව ඵලයට දුන්නා. මරණය හේතුව හෙව්වේ නැහැ. 80 ගණන් වලත් එහෙමයි. යුද්ධෙදිත් එහෙමයි. ඔක්කොම යුද්ධෙදිත් බහුතරයක් බොහොම එඩිතර ඥානවන්ත භය නැතුව ඉදිරියට එන ඔක්කොම මැරුවා. අද ඉන්නේ දේශපාලකින්ටයි තොට්ටු දෙකටයි හොරණෑ පිඹින බහුතරයක් පිරිමි. ඒකයි වෙලා තියෙන්නේ. ඇත්තේ ඒකයි. අර හොඳ ටික නෑ දැන්. ඉතින් තමයි කුසීතක මේක තමයි කියන්නේ කුසීතකම. කුසීතකමත් එක්ක තමයි ඔතෑණි වීම, කම්මැලි වීම, බොළඳ වීම ඔක්කොම. නිසා කුසීතකම ලෞකික දියුණුවටත් ලෞතුරා දියුණුවටත් බාධා. ඊළඟට මුට්ටස්සති සීමුලා වීම. මතක නෑනේ. කල්පනා ශක්තිය නෑනේ. මෙතන කල්පනා ශක්තිය නැහැ කියන්නේ කලන්තය ඇදිලා සිහි නැති වුණා කියන එක නෙමෙයි. බෙහෙතක් විදලා සිහි නැති කරා කියන එක නෙමෙයි. වැටලා සිහි නැති වුණා කියන එක නෙමෙයි මෙතන අදහස් කරන්නේ. නුවණත් එක්ක ගැළපෙච්ච කල්පනාව නැහැ කියන එක. යාද කොච්චර එක තියෙනවද? කල්පනා ශක්තිය ඉතා මාඬුයි. කිසිම දෙයක් කල්පනා දැන් මම නිදසුණක් කියොත් මේ ශාලාව ටිකක් අතු ගාලා දාන්න කියලා අපේ ළමයෙකුට මේ දරුවෙකුට කිව්වොත් මේක උඩ මොන කිලුටක් තිබුණත් මේක අත්පතු ගාලා ගසලා දාන්න දන්නේ නැහැ. ශාලාව විතර කතු ගාලා දානවා. කොස්ස ඉදලා අල්ලන්නවත් දන්නේ. කොහොමද පටන් ගන්න කියලාවත් දන්නේ. ඒ කාලේ වගේ නෙමෙයි ඉස්සර කාලේ එහෙම නැහැ. ඒ නිසා ඒක එතකොට ඒ වගේ සාමාන්‍ය දෙයක් තේරුම් ගන්න කල්පනා කරලා කරන්න බැරි කෙනෙකුට අනාගාමි ඵල. එහෙ යන්න බෑ. එච්චර මනසක් කොහෙද අවදි වීමක් වෙන්නේ? මේ හැම තැනටම මේක අදාළයි. එකක් නෙවෙයි මේ ධර්මතා සයම. ඊළඟට ප්‍රඥාව. ඒ ප්‍රඥාව දුෂ්ප්‍රඥකම අත්හරින්නට ඕනේ මේ ලෞතුරා සැනසීමට එම. නමුත් එතන ප්‍රඥාව කියලා කියන අපේ ඔය උපාදී ඔය එක කතාන්දර නෙමෙයි. එතන ප්‍රඥාව ශීර්ෂ පහකින් කම්පල දාන්න ආනුවන ඒක අවශ්‍යයි. ඒක ධර්මඥානයක් ඇති කර නිකන් මේ කම්පල දාන්නවා කියලා දිව්‍ය ලෝකේ බ්‍රහ්ම ලෝකේ ඕවා ගැන කතා කර කර ඉන්න එක නෙමෙයි. දුන්නනේ දැන් ලැබෙයි. සමාදන් වුණානේ යයි. ඒ මරණයට පස්සේ සුගතිය යනවා කියවනේ. ඔහොම නෙමෙයි. සැබෑ ලෙසම මේ කුසලයෙන් මේ ආනිසංස ලැබෙන්නේ කියලා විපාකයට ගිජු නොවි කම්පල දාන්නා නුවණ. විපස්සනා සම්මාදිට්ඨි. ඒ කියන්නේ චිත්ත සමාධියක් ඇති කරගෙන එහි වැඩි වේලාවක් ඉන්නකොට හිතේ කයේ ස්වභාවය හේවත් අනිත්‍යතාව අරමුණු කරගෙන මනසට දැනෙන දැනිල්ල. හිත තැම්පත් කරනකොට අරමුණු කරන්න දෙයක් නෑ. අරමුණට දැනෙන යථාර්ථය නම් හිතේ කයේ අනිත්‍යතාව විපස්සනා සම්මාදිට්ඨිය. ධානය වැඩුවොත් ඒ සිතේ ධාන සම්මාදිට්ඨිය. ඔය ත්‍රය දිනු කරගෙන ගියොත් මාර්ගඵල සම්මාදිට්ඨිය සෝවාන් සකෘදාගාමි අනාගාමි අරහත් මාර්ගඵල සම්මාදිට්ඨිය දක්වා. ඉතින් ඔන්න ඔය ආකාරයට පින්වත්නි බුදුරජාණන් වහන්සේ මෙතනදී වදාළේ ඔන්න ඔය වැරදි පැති 6 අයින් කරන්නට ඕන. හරි පැති ටික ගන්නට ඕනේ. ශ්‍රද්ධාවාදී එතකොට එන්න පුළුවන් අනාගාමී ඵලය සාක්ෂාත් කරන්න පුළුවන් කියලා වදාළා. ඉතින් ඔය බලන්න. එතකොට මේකේ අඩුවක් නැහැ. ඔක්කොම නිවන් මඟ කීවා. ඔන්න ඔය ආකාරයට එක එකක් එක්කට සම්බන්ධයි. ශ්‍රද්ධාව තියෙනවා නම් කොහොමත් හිරියොත්ප්ප දෙක තියෙනවා. ඒ තුන තියෙනවා නම් කොහොමත්ම වීරිය තියෙනවා, ප්‍රඥාව තියෙනවා, සතිය තියෙනවා. ඒ නිසා එකක් එක්කට සම්බන්ධයි. ඔය සම්බන්ධීකරණය යනකොට ඒ පුද්ගල ජීවිතය තුළ සීල සමාධි ප්‍රඥා ලෝභ ද්වේෂ මොක්ෂය කිරීමේ ශක්තිය යථාර්ථයක්.
ඔය කියවෙච්ච කරුණු ටිකට අනුකූලව තම තමාගේ ජීවිත ධර්මඥාණයෙන් භාවනා ඥාණයෙන් සීල සමාධි ප්‍රඥා තුලින් පෝෂණය කර ගැනීමට අදිෂ්ඨාන කරගන්න කියන ආරාධනාව තමයි ධර්මානුශාසනාව තුලින් අපි කියලා දීමට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔය ආකාරයට සියලු දෙනාටම මේ ඇති කරගත්තු ධර්මඥානෙ නැවත නැවත පිරිපහදු කරගන්න, සකස් කරගන්න, සංස්කරණය කරගන්න, සංශෝධනය කරගන්න, පුරුල් කරගන්න ඒ ධර්මඥානෙ ජීවිතයට ආදේශ කරගෙන සිතුම් පැතුම් ආකල්ප සංකල්ප සංස්කරණය කරගන්න බෝසත්වරයෙකුගේ බෝසත්වරියකගේ ලෙසින් සියලු දෙනාටම ඒ වැටහීම සමත විපස්සනා භාවනාවන් දියුණු කරගෙන අජරාමර සාන්ත ලෝකෝත්තර නිවන් සුව සෝවාන් සකෘදාගාමි අනාගාමි අරහත් කියන මාර්ගඵල පිළිවෙලින් සාක්ෂාත් කර ගැනීමට උපකාරයක් වේවා කියලා මෛත්‍රී කිරීමට කැමැති වෙනවා. අද දවසේදී මේ වැඩසටහනේ දායකත්වයේ දරෝ මේ පින්වත් නෝනා මහත්මියගේ ප්‍රාර්ථනා මතක් කරනවා.